අපි හම්බුනේ දැන් ඔබ වහන්සේ කියපු ඒ කරුණත් එක්ක හොඳ එකක් ඉස්මතු වෙනවා. මට පේන විදිහට ඒකත් එහෙම කියලා තමයි ඔබ වහන්සේ දැනගන්න ඕනේ. දැන් අපි එක්ක අට්ටික සංඥාව එක්ක මේ ලෝකෙම පටවි කියන අදහසින් ගත්තොත්. ඒතකොට දැන් උදාහරණයක් වශයෙන් දැන් මම හිතාගත්තොත් මේ මගේ ඉස්සරහට එන රූප සියලු දේවල් හතර මහා භූතයන්ගෙන් සකස් කරලා තියෙන කියලා ගත්තට පස්සේ ඒ නැත්නම් අට්ටි කියලා හිතාගත්තොත් අර මුළු ලෝකෙම තියෙන ඒකත්වයක් විතර එක විදිහක්. ඒක වෙන් කිරීමක් අර අපි තෘෂ්ණාවෙන් තෙත් කරනකොට තමයි අර විවිධ මේක මගේ අම්මා කියලා වෙන් කිරීමක් නැතුව එක විදිහක් විතර තියෙනකොට අර වහන්සේ කලින් කිව්ව අර ලෝක ධර්ම වලට අස්වීමෙනුත් ඒ මොනසෙ මිදිනව නේද අපි හන්නේ. එයි දැන් අපි මේ වෙන් වශයෙන් රූපේ වෙන් වශයෙන් අපේ කැමැත්තට අදාළව තෘෂ්ණාවෙන් තෙත් කරගත්ත නිසානේ අපි මේ වෙන් මේවා ගන්න. අම්මා තාත්තා නංගි මල්ලි කාර්යක වාහන ගෙදර කියලා රස જાතිය කියලා. ඉතින් මේ සියල්ලම සතර මහා ධාතුවක් කියන කාරණේ තුල දකිද්දී අපිට මේ සකස් වෙනා වූ මේ කැමැත්ත සකස් වෙන්නේ නැහැ රූපේ. තේරෙනවද? ඒ නිසා Taman දක්ෂ වෙන්න ඕනේ නිරතුරුවම මේ පඨවි ධාතුවක් හැටියට තේජෝ වායෝ සතර මහා ධාතුවක් හැටියට මේ රූපේ දකින්න. තේරෙනවද? මේ රූපේ දකින්න දැස් දෙක පියාගෙන දැන් තේජෝ මානසිකාරයට සම්වදිනවා කියනෝනේ. පඨවි මානසිකාරයට සම්වදිනවා කියනෝනේ. ඒක තේජෝ මානසිකාරයට කෙනෙක් සමවදිනවායි කියලා කියන්නේ Taman දැස් දෙක පියාගෙන තමන් මේ ශරීරයේ උෂ්ණත්වය තමාගේ මනසින් වැඩි කරගන්න. තමාගේ මනසින් තමාගේ ශරීරයේ උෂ්ණත්වය වැඩි කරගන්න. තමාගේ උෂ්ණත්වය වැඩි කරගනිද්දී තමන්ට දැන් උෂ්ණත්වය වැඩි වෙද්දී මොකද වෙන්නේ? අපිට උණ ගැලුණා වගේ වෙනව නේද? දැන් හොඳටම උණ ගැලුණා කියන්නේ කොච්චරද ඇඟේ උෂ්ණත්වය? 100ට වගේ නෝ. ඔව් 100ට වගේ නේ. එහෙම උෂ්ණත්වය මනසින් වැඩි කරගෙන තමන්ගේ මේ ශරීරය ගිනි ගන්නවා. ඒ කියන්නේ දැන් තමා මේ භාවනා මානසිකාරයෙන් ඉන්නේ. දැන් තමා භාවනා මානසිකාරයෙන් තේජෝ ධාතුව සම්වදිනවා කියන්නේ තමන් ශරීරයේ මනසින් ගිනි හවුලවා ගන්නවා. දැන් තමන්ගේ ශරීරය තමන්ට ගිනි ජාලාවක්. ඒ ගිනි ජාලාව තුළින් මේ කුටියත් ගිනි අවුලව ගන්නවා. මේ කුටිය තුළින් මේ ගම ගිනි අවුලව ගන්නවා. මේ ගම තුළින් මේ නගරය ගිනි අවුලව ගන්නවා. මේ නගරය තුළින් මේ රට ගිනි අවුලව ගන්නවා. මේ රට තුළින් මුළු ලෝකෙම ගිනි අවුලව ගන්නවා. මේ මුළු ලෝකයේ තුළින් දිව්‍යතල බ්‍රහ්මතල පවා ගිනි අවුලව ගන්නවා. ගිනි අවුලව ගද්දී ආ මුළු ලෝකෙම පඨවි ධාතුවක් හැටියට මේ තේජෝ ධාතුවක් හැටියට දකින්න. එතකොට දැන් එයා ජීවත් වෙන්නේ මේ මොහොතේ මුළු විශ්වයම එකම ගිනි ජාලයක් බවට. දැන් එයාට මෙතන මමයේ කියන රූපේ තියනවද? නැහැ. එයා මනෝමය කයකින් මුළු විශ්වයම එකම ගිනි ජාලාවක් බවට පත් කරගෙන ඒ තේජෝ මානසිකාරය තුල ජීවත් වෙනවා. නමුත් ඒ තේජෝ මානසිකාරය නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. මොකද යම් දවසක් තිබ්බ අතීතේ අර මහා කල්ප විනාශයන් සිද්ධ වෙන වෙලාවේ මේ විදිහටම මුළු ලෝක ධාතුවම ගිනි ඇවිලිලා තිබ්බ මොහොතක්. ඒ ගිනි ඇවිලුණු මොහොත නිට්ටයද අනිත්‍යද? අතීතයේ තිබ්බා වූ ඒ කල්ප විනාශයන් දසදහස් ගානම මහා ගිනි ජාලාවන් අනිත්‍ය වෙලා ගියා නම් මේ සකස් වුණා වූ තේජෝ මානසිකාරේ නිට්ටය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? අනිත්‍ය වූ දෙයක්. ඒ වගේම තමන්ගේ මුළු ජීවිතේම එක හුලඟක් බවට පත් කරගන්න වාතයක් බවට පත් කරගන්න. මේ ජීවිත මමයේ කියන දෘෂ්ටියෙන් බැහැර වෙලා මුළු ජීවිතේම වායුවක් එහෙම නැත්නම් සුළඟක් බවට පත් කරගන්නවා. ඒ සුළඟ මේ ඉන්න ප්‍රදේශයේ මුළු සුළඟක් බවට පත් කරගන්නවා. නගරේ සුළඟක් බවට පත් කරගන්නවා. මුළු රටම සුළඟක් බවට පත් කරගන්නවා. මුළු ලෝකයේම එකම සුළං රොදක් බවට පත් කරගෙන යා වායෝ ධාතුවට සමවැදිලා ජීවත් වෙනවා. ඒක තමන් පඨවි ධාතුවට සමවදිනවායි කියන කාරණේ තමන්ගේ මේ ශරීරය තමන් තද භාවයට පත් කර ගන්නවා මනසින්. මේක ගලක් කර ගන්නවා, තද මස් කුට්ටියක් කර ගන්නවා. ඒ වගේම මේ කුටිය තද ගලක් බවට පත් කර ගන්නවා. මේ නගරම එකම ගලක් බවට පත් කර ගන්නවා. ඒ වගේම මේ සෑම මිනිස්සෙක්ම තද භාවයෙන් යා දකිනවා, තද ස්වභාවයෙන්. දැකලා මුළු ලෝකයේම එක ඝන ස්වභාවයෙන් බවට පත් කරලා දකිද්දී එයා පඨවි ධාතුවට සමවැදිලා මුළු ලෝකෙම බැලුව වෙනවා. තේරෙනවද? මේ පඨවි මානසිකාරයේ තුලින් ඉඳන් මේ පඨවි ධාතුව මුළු විශ්වයම පඨවි ධාතුවක් බවට පත් කරගෙන මුළු විශ්වයම තද ස්වභාවයක් බවට පත් කරගෙන පඨවි මානසිකාරයක තුල ජීවත් වුණත් ඒ පඨවි මානසිකාරයේ නිට්ටයද අනිත්‍යද? අනිත්‍ය වූ ධර්මයක්මයි. මොකද යම් දවසක් තිබ්බ අතීතේ කල්ප විනාශයන් දසදහස් ගාණක් අතීතේ සිද්ධ වුණා. ඒ අතීතේ කල්ප විනාශයන් දසදහස් ගාණක් සිද්ධ වෙන වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අවුරුදු 100ක් 1000ක් වැස්ස නැතුව මේ විදිහට ඉරවල් 7ක් පායනකම්
අවුරුදු දසදහස් ගණනක් මේ පෘථිවි තලයට වැහි බිඳුවක් නැතිව ගත වෙන කාලයක් තිබ්බා කියලා. ඒ වැහි බිඳුවක් නැතිව ගත වෙන කාලයක් තිබ්බ වෙලාවේ මේ මුළු ලෝක ධාතුවේම පටවිය තද ගලක් බවට පත් වෙනවා. දිය සීරාවක් නැහැ, දිය කඳුලක් නැහැ, මුළු මහා සාගරයේම හිඳෙනවා. මේ සාගරයේ හිඳිලා මුළු විශ්වයම එකම එක පටවියක්, එකම එක තද ස්වභාවයක් බවට පත් වෙලා තිබ්බා වූ ඒ අතීතයේ පටවි සංස්කාරය නිට්ටයද අනිත්‍යද? අනිත්‍ය වෙලා ගියා. එහෙනම් පින්වතුන්ලා දැස් දෙක පියාගෙන නුවණින් බලන්න. ඒ අතීතයේ කල්ප විනාශයන් සිද්ධ වුණ වෙලාවේ ගංගා ඇලදොල සියල්ලම සිඳලා ගිහිල්ලා මේ මුළු මහා සාගරය සම්පූර්ණයෙන්ම වැලි තලාවක් බවට පත් වෙලා දිය බිඳුවක් මේ මුළු විශ්වය තුලම සොයාගන්න බැරි තැනක් බවට පත් වෙච්ච වෙලාවේ ඒ ඇති වුණා වූ මුළු ලෝක ධාතුව තුල තිබුණා වූ පඨවි ධාතුවේ අනිත්‍යභාවය නුවණින් දකින්න. ඉතින් නමුත් මේ සෑම ස්වභාවයක්ම නිරතුරුවම අනිත්‍ය වූ ස්වභාවයන්මයි. තේන අනිත්‍ය වූ ස්වභාවයන්මයි. වායු මේ ආපෝ ධාතුවත් ඒ විදිහටම වැగిරෙන ස්වභාවයෙන් යුක්තව දකින්න. මේක ජලයක් කරලා දකින්න. සෑම මිනිස්සෙගේ ජීවිතයක්ම ජලයක් බවට පත් කරලා දකින්න. මේ මුළු රටම මුළු නගරෙම මුළු ලෝකෙම එකම ජල මේ මහා සාගරයක් කරලා දකින්න. ඒකට මේ මහා සාගරයේ නිට්ටය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? ඒ ආපෝ ධාතුව කියන්නේ අනිත්‍ය වූ දෙයක්. ඒ නිසා නිරේතුරුවම අපි දක්ෂ වෙන්න ඕනේ සතර මහා ධාතුවට අදාළව මේ රූපයන් කෙරෙහි අපි දකිද්දී අපිට රූපයන් කෙරෙහි තියෙන තෘෂ්ණාව නැති වෙනවා. රූපයන් කෙරෙහි තියෙන තෘෂ්ණාව බැහැරට යනවා.